Hi guys, welcome back to my YouTube channel. කාලෙකින් අලුත් වීඩියෝ එකක් අරන් එන්න හිතුවා. ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා. මේක කුකින් ව්ලොග් එකක්. කුකින් ව්ලොග් එකක් කිව්වට මේක වයිරල් මසාලා මුරුක්කු. මුලින්ම අපිට ඕන වෙන්නේ මුරුක්කු. අපි කන්නේ අර දැවිල්ල මුරුක්කු ඒවා තමයි අපිට ඕන වෙන්නේ. ඊට පස්සේ රටෙන් ඊට පස්සේ මිරිස් කුඩු පොඩ්ඩක්. කැමති නම් අපිට ලුණු එකතු කරගන්නත් පුළුවන් චුට්ටක්. තව සීනි ටිකකුත් දාන්න ඕනේ. එතකොට තමයි මේක රසටම රස වෙන්නේ. මුලින්ම අපි රටීනි ටික බ්ලෙන්ඩ් කරගන්නවා මිරිස් කුඩුයි ලුණුයි සීනි දාලා. හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ රටීනි වල ඇට ඉවත් කරලා. ඒක නම් මරු. ඒක රසයි ඔය. රසද? වීඩියෝ එකට මරු. ඒක මරු. නෑ නෑ සිරාවට නෑ. අර වීඩියෝ එකට ලස්සනට එක තියෙනවා. සිරා. අපි ඒ ඔක්කොම බ්ලෙන්ඩ් කරලා ඊට පස්සේ අර මුරුක්කු එකට දාගන්නවා. බ්ලෙන්ඩ් කරපු එකෙන් ටිකක් අපේ අක්කට කන්න දුන්නම ඒකේ රස තමයි ඔයගලන්ට ඔය අපි වීඩියෝ එකේදී වොයිස් කට් එකකින්ම පෙන්නුවේ. සෙනෙහසේ ගංදිය යයි දැන් දෙගොඩම තලා හද පතුලෙන් ආලය උතුරයි දැන් ගලා අපි බ්ලෙන්ඩ් කරගත්ත මිශ්‍රණය මුරුක්කු වල හොඳට ගෑවෙන විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. මමයි ගමේ සද්දන්තම ඇත. අපි දැන් කට්ටියගේ රියැක්ෂන් එක බලන්න. හොඳටම කෙරෙනවා සැරටම සෙට්ටු පෙළ බැඳෙනවා නම් රසයි ඒ වුණත් එයා කියන්නේ නෑ ලැජ්ජ නිසා. මල පනිනවා හොඳටම මට නම් ඉවසන්නම් සුදු එම්බෙක් ගිය උඩ බලපන් දැන් අඩේ අම්මට හුඩු ගෑස්ට්‍රික් කෙනෙක් නිසා එයාට ඔක දැනෙලා වැඩි ටිකක්. අපි ආයේ ඊට පස්සේ ගත්තා අපි. ඔය ඉන්නේ අපේ මල්ලි කෙනෙක්..